अभी हाल ही में मैंने ट्विटर पे एक सूरत गुजरात में सूरत आप हम आदरण सुपरस्टार कनेक्ट नामाय अमिताभ बच्चन के अला के आने हैपाई अमिताभ ने वेदिन हॉस्पिटल लेके एक हेतु थमाय कोविड 19 पॉजिटिव वेम कोहमना था मे वेदे मुंबई वाले नानावत हॉस्पिटल लेके थमाय अमिताभ बच्चन प्रतिकार लबाने इतिन थमांत कोविड 19 पॉजिटिव के अला ट्विटर के नुमत पानीविद्या के कुतकर में नहु के अला तिबुना हम वाके एक मंसुए प्रार्थना कर में सटहान तियान्नत अमता कला तिबुने नहें नमस्कार, दिस इज अमिताभ बच्चन। අවුරුදු 77ක් වන අමිතා බච්චන් හොස්පිටල් එකේ ප්‍රතිකාර ලැබමින් ඉන්න අවස්ථාවේදීම තමන්ට අතරකන රසික රසිකාවියන් වෙනුවෙන් වීඩියෝ එකක් සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරන්න අමතක කරලා තිබුණේ නැහැ. මේ වීඩියෝ එකෙන් අමිතා බච්චන් කිව්වේ මුම්බයි වල නානාවත් හොස්පිටල් එකේ ඉන්න ඩොක්ටර්ස්ලා, එතකොට නර්සස්ලා, එවාගේම ස්ටාෆ් එකේ හැමෝම තමන්ට ලොකු සහයෝගයක් දුන්නා. එවාගේම රසික රසිකාවියන්ගේ ආදරය තමන්ට ගොඩක් වටිනවා. ඔවුන්ගේ ආශිර්වාදය ගොඩක් වටිනවා. එවාගේම අපි මේ ගත කරමින් ඉන්න ඉතාමත් අසීරු කාල සීමාවක් මේ කාල සීමාවට ඉතාමත් හොඳින් මුහුණ දෙන්න සෞඛ්‍ය පුරුදු පිළිපදින්න මේ වගේ පණිවිඩ ගණනාවක්ම මේ වීඩියෝ එකේ ඇතුළත් වෙලා තිබුණා. ඒ වීඩියෝ එක තමයි All the doctors, nurses and the staff at Nanavati Hospital. ඉතින් මේ විදිහට අමිතාබ් බච්චන්ට COVID-19 පොසිටිව් වීමත් එක්ක අමිතාබ්ගේ සමීපතම යාළුවන් නෑදෑයින් වගේම පවුල හැමෝම වැඩ කරන සේවකයන් හැමදෙනාම වගේ PCR පරීක්ෂණයට යොමු කරලා තිබුණා. කොහොමනම් මේ වෙද්දී අපිට දැනගන්න ලැබෙනවා අමිතාබ් බච්චන්ගේ ආදරණීය බිරිඳ ජයා බච්චන්ට වගේම අමිතාබ් බච්චන්ගේ ලේලිය වුණු ඓශ්වර්‍යා රයි බච්චන්ට COVID-19 නෙගටිව් කියලා. හැබැයි හැමෝම තව තවත් දුකටපත් කරමින් අපිට ඉන්දියා ආරංචි මාර්ගවලින් දැනගන්න ලැබෙන්නේ අමිතාබ් බච්චන්ගේ ආදරණීය පුතා අභිෂේක් බච්චන්ට COVID-19 පොසිටිව් කියලා. ඉතින් මේ ආරංචිය 100%ක්ම නිවැරදි කරමින් අභිෂේක් බච්චන් තමගේ ට්විටර් ගිණුමේ සඳහන් කරලා තිබුණා තාතර වගේම තමන්ටත් COVID-19 පොසිටිව් කියලා. බලිවුඩ් සිනමාව අපේ ආදරය කරන දවන්තින් දෙදෙනෙක්ට මේ විදිහට COVID-19 පොසිටිව් වීම ඇත්තටම දුකට කාරණයක්. හැබැයි කොහොම වුණත් මරුසි ටීවී channel එකෙන් අපි හැමෝම ගොඩාක් ආදරෙන් ප්‍රාර්ථනා කරනවා බිග් බොස්ට වගේම ජූනියර් බච්චන්ටත් ඉක්මන් සුවය. මේ වගේ අලුත්ම gossip දැනගන්න ඕන නිසා මාරුසි ටීවී අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, bell icon එකත් click කරන්න.